සාදරයෙන් පිළිගන්නවා eTips YouTube channel එකට. ඉතින් අපි අද කතා කරන්න යන්නේ මේ සැප්තැම්බර් 18 වෙනිදා Fiverr site එක down වෙනවා කියලා ඔයාලට ආපු notification එකක් ගැන. ඉතින් හැමදේම කතා කරමු මේ වීඩියෝ එකෙන්. ඔයාලට බලාගන්න පුළුවන් වෙයි ඔයාලගේ account එකේ දැනට ඔයා උඩම පෙන්නනවා ඇති නිල් පාටින් මෙන්න මේ වගේ notification එකක්. නැත්නම් මේ වගේ message එකක් ඇවිල්ලා ඔයාලට පෙන්නනවා ඇති. සයිට් එක ඩවුන් වෙනවා මෙන්න මේ 18 වෙනිදා කියන කාරණාව. හරි මේකෙන් කියන්නේ මේගොල්ලෝ සයිට් එකේ user experience upgrade කරන්න යනවා. ඉතින් ඒක නිසා සයිට් එක ඩවුන් වෙනවා කියන කාරණාව. එතකොට මේක වෙන්නේ UTC ටයිම් එකෙන් තමයි මේගොල්ලෝ දාලා තියෙන්නේ. කියන්නේ 5 am UTC කියන එක. මේක අපිට කන්වර්ට් කරගන්න පුළුවන්. ඔයාලට Google search කරලා බලන්න 5 am UTC කියන එක අපිට බලා ගන්න පුළුවන්. එතකොට 10:30 කියන්නේ අපේ වෙලාවෙන් 18 වෙනිදා 10:30ට තමයි මේක වෙන්නේ. ඉතින් මේක වෙද්දි අපිට වැදගත් කාරණා ටිකක් කිහිපයක් තියෙනවා. මේ සයිට් එක ඩවුන් වුණාට පස්සේ අපේ orders වලට මොකද වෙන්නේ? gig ranking වලට මොකද වෙන්නේ? ඒ වගේම අපේ order delay එකක් වුණොත් නැත්නම් order එකක් deliver කරන්න තියෙනවා නම් ඒ වෙලාවට ඒක late වුණොත් මොකද වෙන්නේ? මෙන්න මේ වගේ ප්‍රශ්න කිහිපයක් තියෙනවා. ඉතින් මේකෙදින් මේගොල්ලෝ කියලා තියෙන විදිහට ඔයාලා බලා ගන්න පුළුවන් එතනින් ඇවිල්ලා මෙතන seller account එකේ gig ranking වලට effect වෙනවද කියන එක. ඉතින් මේක 5 එකෙන් කියලා තියෙනවා මේක කිසිම negative effect එකක් වෙන්නේ නැහැ gig ranking වලටවත් seller ranking වලටවත් මොකටවත් negative effect එකක් වෙන්නේ නැහැ කියලා. ඉතින් ඒක positive කාරණයක් අපිට හම්බෙන. ඒ වගේම අනිත් කාරණාව තමයි ඔයාලා අපි සැලකිලිමත් වෙන්න ඕන දේ තමයි අපිට ඩිලිවර් කරන්න තියෙන ඕඩර්ස්. ඒ කියන්නේ ඔයාලට මේ මෙතනින් එහාට අපිට සයිට් එක ඩවුන් වෙනවා කියන්නේ අපිට සයිට් එක ඇක්සස් කරන්න බැරුව යනවා. ඒ කියන්නේ අපිට සයිට් එකට ඔයාලගේ account එකට seller account එකට log වෙන්න බෑ එතනින් එහාට. ඒ කියන්නේ අපේ සයිට් එක වැඩ කරන්නේ නැති නිසා. ඉතින් මෙතෙන්දී ඔයාලට මේ වෙලාවෙන් පස්සේ ඒ කියන්නේ මේ වෙලාව අතරතුර ඩිලිවර් කරන්න තියෙන වැඩ තියෙනවා නම් කලින් ඉඳන්ම ඔයාලට පුළුවන් මේක එක්කෝ මේ සයිට් එක ඩවුන් වෙන්න කලින් ඩිලිවර් කරන්න. එහෙම නැත්තං සයිට් එක ඩවුන් එක ඩවුන් ටයිම් එක පොඩි වෙලාවක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මේ ඩවුන් ටයිම් එකෙන් පස්සේ ඩිලිවර් කරන්න ක්ලයන්ට් කියලා එයාත් එක්ක කතා කරලා ඉවරලා ඔයාලට පුළුවන් එක්ස්ටෙන්ඩ් කරන්න ටයිම් එක ඩිලිවර් ටයිම් එක එක්ස්ටෙන්ඩ් කරගන්න. ඉතින් මේකෙදින් මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් මට පුළුවන් Fiverr contact කරගන්න මේගොල්ලෝ කියලා තියෙනවා. ඉතින් එහෙම දෙයක් වෙනවට වැඩිය හොඳයි අපි කලින්ම මේක plan කරන් ඉඳලා මෙහෙම දෙයක් දැන් අපි notification එකකුත් ආලා අපි දන්නවනේ site එක මෙදාට down වෙනවා කියලා. ඉතින් ඒක නිසා ගොඩක් හොඳයි delivery කරන්න තියෙන දේවල් කලින් අපි එක්ක deliver කරගන්න. එහෙම නැත්නම් client එක්ක කතා කරගෙන අපිට පුළුවන් එක්ස්ටෙන්ඩ් කරගන්න. ඉතින් ඕක තමයි දෙන්න තියෙන අප්ඩේට් එක. මම හිතනවා මේක Fiverr කරන් යන අයට ගොඩක් වැදගත් වෙයි කියලා. එහෙනම් තවත් අප්ඩේට් එකකින් හම්බෙමු. ඔයාලා තාම Fiverr ගැන කතා කරන මේ channel එක subscribe කරලා නැත්නම් channel එක subscribe කරලා තියාගන්න. අපි Fiverr ගැන හැමදේම කතා කරනවා. ඉතින් එහෙනම් සුබ දවසක්. ජය වේවා.